අපි මේ වෙනකොට කතා කරමින් ඉන්නේ කළමනාකරණ ගිණුම් කැණ්ඩය සහ මූල්‍ය කියන පේපර් එකේ 2026 ජූලි විභාගයට අදාළ පේපර් එක. ඒකේ අපිට ඊගාවට කතා කරන්න තියෙන්නේ දෙවෙනි ප්‍රශ්නේ. පළවෙනි ප්‍රශ්නේ අපි කතා කළා. දෙවෙනි ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නේ අපෙන් අහලා තියෙන්නේ කාර්ක ප්‍රාග්ධන චක්‍රය දිනවලින් ගණනය කරන්න. මේ ප්‍රශ්නේ කලින් සිලබස් එකේ පාස් පේපර්ස් වගේම තමා කිසිම වෙනසක් නැහැ. හරිද? ප්‍රශ්න අහලා තියෙන විදිය පොඩ්ඩක් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒකෙත් ලොකු වෙනසක් නැහැ. කලින් පාස් පේපර්ස් වල අපි මේ වගේම ගණන් කතා කරලා තියෙනවා. මම මේ වෙනකොට කාරක ප්‍රාග්ධන කළමනාකරණයට අදාළව ප්‍රශ්න කතා කරලා තියෙනවා පාස් පේපර්ස් ප්‍රශ්න. මේ බලන්න කාරක ප්‍රාග්ධන කළමනාකරණයට අදාළව මේ වෙනකොට අපි ප්‍රශ්න 8ක් කතා කරලා තියෙනවා. ඒ හොඳටම ඇති ඔයාලගේ පේපර් එකට උත්තර ලියන්න. හරිද? මේ බලන්න 2026 ජනවාරි පේපර් එක කතා කරලා තියෙනවා 2025 ජූලි පේපර් එක කතා කරලා තියෙනවා 2025 ජනවාරි පේපර් එක කතා කරලා තියෙනවා 2024 ජූලි පේපර් එක කතා කරලා තියෙනවා 2024 ජනවාරි පේපර් එක කතා කරලා තියෙනවා හොඳටම ඇති ඔය හරිද කවුරු හරි කෙනෙක් මේ පාස් පේපර් ඩිස්කෂන් එක අවධානයෙන් උනන්දුවෙන් බලලා ගිය කෙනෙක් ඉන්නවා නම් එයාට මේ 2026 ජූලි පේපර් එකේ මේ දෙවනි ප්‍රශ්නයට අදාළ ලකුණු පහ ලේසියෙන්ම ගන්න පුළුවන්. ලොකු වෙලාවක් යන්නෙත් නැහැ. කලින් කතා කරපු දේවල්මයි තියෙන්නේ. එතකොට ගණ නිකන්ම හදාගෙන ගිහිල්ලා පිළිතුර ගණනය කරගන්න විතරයි තියෙන්නේ. හරිද? මම ඔයාලට මේ පේපර් එකට යන්න කලින්, ඒ කියන්නේ 2026 ජූලි විභාගයට කලින් නැවත කිව්වා පයිලට් පේපර් ඩිස්කෂන් එකේදීත් කිව්වා පාස් පේපර්ස් කරලා ප්‍රැක්ටිස් වෙලා යන්න. මොකද හේතුව පයිලට් පේපර් එක දිහා බැලුවාම සහ සිලබස් එකේ සිද්ධ වෙලා තියෙන වෙනස්කම් දිහා බැලුවාම පාස් පේපර් එක වගේම පේපර් එකක් තමයි 2026 ජූලි විභාගයටත් මම අපේක්ෂා කරන්නේ මම බලාපොරොත්තු වෙන්න කියලා. හරිද? කිව්වා වගේම අපි දැන් කලින් පළවෙනි ප්‍රශ්නේ කතා කළා. පළවෙනි ප්‍රශ්නේ කිසිම වෙනසක් වෙලා තිබෙන්නේ නැහැ. දෙවෙනි ප්‍රශ්නේ ඒ වගේම තමයි. හරිද? වැඩි කතා ඕනේ අපි යමු ගණනය කිරීම වලට. අපි මුලින්ම ගාන කියවමු. සීමා සහිත ට්‍රේඩ් සමාගම නිෂ්පාදිත මිලදීගෙන අලෙවි කරන වෙළඳ සමාගමකි. සීමා සහිත ට්‍රේඩ් සමාගමේ මූල්‍ය ප්‍රකාශන වලින් පහත සඳහන් තොරතුරු උපුටාගෙන ඇත. අපිට ගානේ දත්ත දීලා තියෙනවා රුපියල් වලින් 2026 සහ 25 කියන වර්ෂ සඳහා මාර්තු 31 දිනෙන් අවසන් වර්ෂය සඳහා මේ වර්ෂ දෙකටම අදාළව විකුණුම් අගයන් දීලා තියෙනවා විකුණුම් පිරිවැය දීලා තියෙනවා ඒ යටතේ ආරම්භක තොගය මිලට ගැනුම් අවසාන තොගය දීලා තියෙනවා ඒ වගේම තමයි දලලාභය ගණනය කරගෙන තියෙනවා 2026 සහ 2025 කියන වර්ෂ දෙක සඳහා මාර්තු 31 දිනට වෙළඳ ලැබිය යුතු මුදල් අගය ඒ කියන්නේ ණය ගැතියන් ප්‍රමාණය සහ වෙළඳ ගෙවිය යුතු මුදල් ඒ කියන්නේ ණය හිමියන් ප්‍රමාණය අපිට දීලා තියෙනවා ඒ වගේම තමයි ගාන කියලා තියෙනවා 2025-26 දී මුළු විකුණුම් වලින් 65%ක් සහ සියලු මිලදී ගැනුම් ණය පදනමට සිදු කරන ලදී. මොකද්ද කියලා තියෙන්නේ අවධානයෙන් ප්‍රශ්න කියවන්න 2025-26 වර්ෂයේදී කියන්නේ 2026 කියන මූල්‍ය වර්ෂයේදී මුළු විකුණුම් වලින් 65% සහ සියලු මිලදී ගැනුම් ණය පදනමට සිදු කරන ලදී. විකුණුම් වලින් 65%ක් ණයට විකුණුම් ඒ වගේම තමා ගැනුම් ගත්තහම ගැනුම් වටිනාකම ගත්තහම සියලු ගැනුම් වටිනාකම ඒ කියන්නේ ගැනුම් 100%ක් ණය පදනමට තමා සිද්ධ කරලා තියෙන්නේ පැහැදිලිද ගානේ අපෙන් ඉල්ලලා තියෙන්නේ සීමා සහිත ට්‍රේඩ් සමාගමේ 2026 මාර්තු 31 දිනෙන් අවසන් වර්ෂය සඳහා කාර්ක ප්‍රාග්ධන චක්‍රය working capital cycle එක දිනවලින් ගණනය කරන්න. එතෙන්ට ලකුණු 5ක් දීලා තියෙනවා. මේ වගේ ප්‍රශ්න අපි ඕන තරම් කතා කරලා තියෙනවා පාස් පේපර් ඩිස්කෂන් වලදී. ඒ නිසා මම වැඩිපුර වෙලාව ගන්න යන්නේ නැහැ. අදාළ තැන්වලදී අදාළ පැහැදිලි කිරීම කරන ගමන් ගාන හදාගෙන යන්න. අපි මුලින්ම මතක් කරගමු කොහොමද කාර්ක ප්‍රාග්ධන චක්‍රය ගණනය කරන්නේ කියලා. අපි කොහොමද කාර්ක ප්‍රාග්ධන චක්‍රය ගණනය කරන්නේ? කාරක ප්‍රාග්ධන චක්‍රය දිනවලින්
කොහොමද අපි කාරක ප්‍රාග්ධන චක්‍රය ගණනය කරන්නේ? තොග රැඳවුම් කාලයට එකතු කරනවා ණය එකතු කිරීමේ කාලය, ඒකෙන් අඩු කරනවා ණය හිමියන් පියවීමේ කාලය. අපි නැවත මතක් කරගමු. තොග රැඳවුම් කාලයට එකතු කරනවා ණය එකතු කිරීමේ කාලය, අඩු කරනවා ණය හිමියන් පියවීමේ කාලය. තොග රැඳවුම් කාලය එකතු කිරීම, ණය එකතු කිරීමේ කාලය, අඩු කිරීම ණය හිමියන් පියවීමේ කාලය. හරිද? පැහැදිලිද? දැන් අපි ආදේශ කිරීම කරගෙන යමු. ගානේ අපිට කිසිම විදිහකින් තොග රැඳවුම් කාලයවත්, ණය එකතු කිරීමේ කාලයවත්, ණය හිමියන් පියවීමේ කාලයවත් දීලා නැහැ. ඒ නිසා අපිට මේ තුනම වෙන වෙනම ගණනය කිරීම කරගන්න සිද්ධ වෙනවා. අපි මුලින්ම එමු තොග රැඳවුම් කාලය ගණනය කරන්න. working number 1 තොග රැඳවුම් කාලය ගණනය කිරීම. අපි කොහොමද තොග රැඳවුම් කාලය ගණනය කරන්නේ? අපි කොහොමද තොග රැඳවුම් කාලය ගණනය කරගන්නේ? අපිට තොග රැඳවුම් කාලය ගණනය කරගන්න පුළුවන් සාමාන්‍ය තොගය බෙදුවා විකුණුම් පිරිවැයෙන් වැඩි කළා 365න්. මොකද්ද මං කිව්වේ? සාමාන්‍ය තොගය බෙදුවා විකුණුම් පිරිවැයෙන් වැඩි කළා 365න්. එතකොට අපිට එනවා පිළිතුර තොග රැඳවුම් කාලය. දැන් අපි ආදේශ කිරීම කරගෙන යමු. මුලින්ම මට කියන්න කොහොමද අපි සාමාන්‍ය තොගය ගණනය කරගන්නේ? අපි කොහොමද සාමාන්‍ය තොගය ගණනය කරගන්නේ? ආරම්භක තොගයට එකතු කළ අවසාන තොගය ඒන පිළිතුර බෙදුවා දෙකෙන්. එතකොට එනවා අපිට සාමාන්‍ය තොගය. ආරම්භක තොගයට අවසාන තොගය එකතු කළා බෙදුවා දෙකෙන්. එතකොට එනවා සාමාන්‍ය තොගය. අපි බලමු ගානේ අපිට ආරම්භක සහ අවසාන තොගයේ වටිනාකම දීලා තියෙනවද කියලා. මේ බලන්න. ගානේ දීලා තියෙනවා 2026 කියන වර්ෂය සඳහා ආරම්භක තොගය 1,92,480යි කියලා. ඒක වෙන වචනයකින් ගත්තොත් 2025 කියන වර්ෂයේ අවසාන තොගය තමයි 2026 වර්ෂයේ ආරම්භක තොගය වෙන්නේ. මේ බලන්න. ඒක අපිට ගානේ පැහැදිලිව බලා ගන්න පුළුවන්. දැක්කද? හරි. එහෙනම් මං ගිහින් ආදේශ කරනවා ආරම්භක තොගය 1,92,480යි. මෙතනම ආදේශ කිරීම කරන්න. ඔයාලට කැමති නම් සාමාන්‍ය තොගය වෙනම ගණනය කිරීම කරලා ඊට පස්සේ මෙතෙන්ට ගෙනල්ලා ආදේශ කරන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට මම මෙතනම ආදේශ කිරීම කරන්න. හරිද? කෝපේ අවසාන තොගය. මේ බලන්න ගානේ දීලා තියෙනවා අවසාන තොගය 2026 වර්ෂයේ අවසාන තොගය 2,85,000යි. ඒකත් මං ගිහින් ආදේශ කරන්න. අවසාන තොගය 2,85,000යි. මේ අගයන් දෙක එකට එකතු කළා බෙදුවා දෙකෙන්. එතකොට එනවා අපිට සාමාන්‍ය තොගය. ඒ සාමාන්‍ය තොගය බෙදනවා අපි මොකෙන්ද? විකුණුම් පිරිවැයෙන්. 2026 කියන වර්ෂයට අදාළ විකුණුම් පිරිවැය අපිට ගානේ දීලා තිබුණාද? ඔව් මේ බලන්න. විකුණුම් පිරිවැය ගණනය කරලා තියෙනවා 23,87,400යි කියලා. දැක්කද? කොහොමද විකුණුම් පිරිවැය ගණනය කරගෙන තියෙන්නේ? ආරම්භක තොගයට මිලට ගැනුම් එකතු කරලා අවසාන තොගය අඩු කරලා. එතකොට අපිට පිළිතුර එනවා 2026 වර්ෂය සඳහා විකුණුම් පිරිවැය රුපියල් 23,87,400යි කියලා. හරිද? දැන් මම ඒකත් ගිහින් ආදේශ කරනවා ගානේ 23,87,400යි. ඒනේ පිළිතුර අපිට පුළුවන් 365න් වැඩි කරන්න. හරි. ආදේශ කිරීම කරගත්තා. දැන් අපි සුළු කිරීම කරගමු. 1,92,480ට එකතු කරනවා 2,85,000. ඒන පිළිතුර බෙදනවා දෙකෙන්. එතකොට එනවා අපිට 2,38,740ක්.
ඒ පිළිතුර බෙදනවා අපි 23,87,400න් වැඩි කරනවා 365න්. එතකොට එනවා අපිට පිළිතුර දින 36.5යි කියලා. දින 36.5යි. මේ මොකද්ද? තොග රැඳවුම් කාලය. තොග රැඳවුම් කාලය දින 36.5යි. ඔයාලට අවශ්‍ය නම් මේක ආසන්න දශම ස්ථානයට වට යන්නත් පුළුවන්. නමුත් මම මෙතනදී දශම ස්ථාන එකම ගිහිල්ලා ගානේ ආදේශ කිරීම කරගන්නවා. තොග රැඳවුම් කාලය දින 36.5යි. හරිද? පැහැදිලිද? තේරුණාද? ඊගාවට මම එනවා ණය එකතු කිරීමේ කාර්ය. ණය එකතු කිරීමේ කාලය. working number 2. ණය එකතු කිරීමේ කාලය. අපි කොහොමද ණය එකතු කිරීමේ කාලය ගණනය කරගන්නේ? සාමාන්‍ය ණය ගැතියෝ බෙදුවා මුළු ණයට විකුණුම් වලින් වැඩි කළා 365න්. සාමාන්‍ය ණය ගැතියෝ බෙදුවා මුළු ණයට විකුණුම් වලින් වැඩි කළා 365න්. එතකොට එනවා අපිට ණය එකතු කිරීමේ කාලය. හරි. දැන් අපි ආදේශ කිරීම කරගමු. අපි කොහොමද සාමාන්‍ය ණය ගැතියෝ ගණනය කරගන්නේ? ආරම්භක ණය ගැතියෝයි අවසාන ණය ගැතියෝයි එකතු කළා ඒන පිළිතුර බෙදුවා දෙකෙන්. ගානේ අපිට ආරම්භක සහ අවසාන වෙළඳ ලැබිය යුතු මුදල් වටිනාකම දීලා තියෙනවා. ඒ කියන්නේ වෙනත් වචනයකින් ගත්තොත් ණය ගැති වටිනාකම දීලා තියෙනවා. අවසාන වෙළඳ ලැබිය යුතු මුදල් වටිනාකම රුපියල් 3,80,000යි. ඒක මම ගිහින් ගානේ ආදේශ කරගන්නවා 3,80,000යි. ඒකට එකතු කරනවා 2,96,000. ඒ කියන්නේ ආරම්භක ණය ගැති වටිනාකම 2,96,000යි. ඒන පිළිතුර බෙදනවා දෙකෙන්. එතකොට එනවා අපිට සාමාන්‍ය ණය ගැතියෝ වටිනාකම. සාමාන්‍ය ණය ගැති වටිනාකම බෙදනවා මුළු ණයට විකුණුම් වලින්. අපි බලමු ගානේ අපිට මුළු ණයට විකුණුම් දීලා තියෙනවද කියලා. ගානේ අපිට විකුණුම් වටිනාකම දීලා තියෙනවා. මුළු විකුණුම් වටිනාකම දීලා තියෙනවා. 2026 වර්ෂය සඳහා රුපියල් මිලියන 6.5යි කියලා. ගානේ පල්ලෙහෙන් අපිට අතිරේක තොරතුරක් දීලා තියෙනවා. 2025 වර්ෂයේදී මුළු විකුණුම් වලින් 65% ණය පදනමට සිදු කරන ලදී. ඒකේ තේරුම තමා මේ දීලා තියෙන මුළු විකුණුම් වටිනාකම රුපියල් මිලියන 6.5න් 65% ණයට විකුණුම්. හරිද? හරි. රුපියල් මිලියන 6.5ට 65% ණයට විකුණුම් වටිනාකම. එකත් මම මෙතන ආදේශ කරලා ඔයාලට පෙන්නන්නම්. රුපියල් මිලියන 6.5ට 65%. ඔයාලා කාට හරි කැමති නම් මේ ගණනය කිරීම වෙනමම තැනක කරලා පෙන්නලා ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා ආදේශ කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මම මෙතනම ආදේශ කිරීම කරලා පෙන්නන්නම්. හරිද? මුළු විකුණුම් වටිනාකම තිබුණා රුපියල් මිලියන 6.5ක්. ඒකෙන් 65%ක් ණයට විකුණුම්. මේ නාගය අපිට වැඩි කරන්න පුළුවන් 365යි. හරි. ඔන්න අපි ආදේශ කිරීම කරගත්තා. දැන් අපිට මේ ටික සුළු කරලා පිළිතුර ගන්න පුළුවන්. 3,80,000ට එකතු කරනවා 2,96,000ක්. ඒන පිළිතුර බෙදනවා දෙකෙන්. එතකොට එනවා අපිට රුපියල් 3,38,000ක්. මම ඕනනම් ඒක මෙතන ලියලා පෙන්නන්නම්. 3,38,000යි. ඊගාවට රුපියල් මිලියන 6.5 වැඩි කළොත් 65%න් එතකොට එනවා අපිට රුපියල් මිලියන 4.225ක්. රුපියල් මිලියන 4.225ක්. ඒ කියන්නේ 42,25,000ක්. ණයට විකුණුම් වටිනාකම 42,25,000යි. දැන් අපිට මේක සුළු කරන්න පුළුවන්. 3,38,000 බෙදනවා 42,25,000න් වැඩි කරනවා 365න්. එතකොට අපිට පිළිතුර එනවා දින 29.5
2යි කියලා. දින 29.2යි. කෙනෙක්ට පුළුවන් මේක ආසන්න දශම ස්ථානයට වටේලා ගිහින් ආදේශ කරන්න. නමුත් මම දශමත් එක්කම ආදේශ කිරීම කරනවා දින 29.2යි. දින 29.2යි. හරිද? පැහැදිලිද? ඊගාවට මම එනවා ණය හිමියන් පියවීමේ කාලයට. working number 3 ණය හිමියන් පියවීමේ කාලය. අපි කොහොමද ණය හිමියන් පියවීමේ කාලය ගණනය කරගන්නේ? ඒකත් කලින් වගේම තමයි සාමාන්‍ය ණය හිමියන් බෙදනවා මුළු ණයට ගැනුම් වලින් වැඩි කරනවා 365න්. මොකද්ද මම කිව්වේ? සාමාන්‍ය ණය හිමියන් බෙදුවා මුළු ණයට ගැනුම් වලින් වැඩි කළා 365න්. එතකොට එනවා අපිට පිළිතුර ණය හිමියන් පියවීමේ කාලය. අපි කොහොමද සාමාන්‍ය ණය හිමියන් ගණනය කරගන්නේ? ආරම්භක ණය හිමියන්ට අවසාන ණය හිමියන් එකතු කළා බෙදුවා 2කින්. හරිද? අපි ආදේශ කිරීම කරමු. ගාණේ අපිට දීලා තියෙනවා මාර්තු 31 දිනට 2026 සහ 2025 මාර්තු 31 දිනට වෙළඳ ගෙවිය යුතු මුදල්. තව වචනයකින් ගත්තොත් ණය හිමියන්ගේ වටිනාකම. අවසාන ණය හිමියන් නැත්නම් 2026 3.31 දිනට ණය හිමියන් වටිනාකම 3,46,500යි. මම ගිහින් ඒක ආදේශ කරනවා 3,46,500යි. අවසාන ණය හිමියන් වටිනාකම එකට එකතු කරනවා ආරම්භක ණය හිමියන් වටිනාකම. ඒ කියන්නේ 2025 අවසාන ණය හිමි වටිනාකම 2,73,480යි. 2,73,480යි. ඒ දෙක එකතු කරලා 2කින් බෙදනවා. එතකොට අපිට එනවා පිළිතුර සාමාන්‍ය ණය හිමියන් වටිනාකම. සාමාන්‍ය ණය හිමියන් වටිනාකම බෙදනවා මුළු ණයට ගැනුම් වලින්. ගාණේ අපිට මුළු ණයට ගැනුම් කියලා කෙලින්ම දීලා නැහැ. හැබැයි මේ බලන්න මිලට ගැනුම් කියලා දීලා තියෙනවා. මුළු ගැනුම් වටිනාකම දීලා තියෙනවා. කීයද? රුපියල් 24,79,920යි. 2026 වර්ෂයේ මුළු ගැනුම් වටිනාකම 24,79,920යි. ගාණේ අපිට අතිරේක තොරතුරු වල කියලා තියෙනවා 2025-26 කියන මූල්‍ය වර්ෂයේ සියලු මිලට ගැනුම් ණය පදනම මත සිදු කරන ලදී. ඒ කියන්නේ මේ දීලා තියෙන මුළු ගැනුම් වටිනාකම ණයට ගැනුම් 24,79,920 කියන්නේ මේ මුළු වටිනාකමම ණය පදනම මත සිද්ධ කරපු ගැනුම්. හරිද? එහෙනම් මම ගිහින් ඒක ආදේශ කරනවා 24,79,920යි. මේ මොකද්ද? මුළු ගැනුම් වටිනාකම. ඒක වැඩි කරනවා 365. හරි. ආදේශ කිරීම කරගත්තා. අපි සුළු කිරීම කරගමු. 3,46,500ට එකතු කරනවා 2,73,480. ඒන පිළිතුර බෙදනවා 2කින්. එතකොට එනවා 3,09,990යි. 3,09,990යි. ඒ 3,09,990 බෙදනවා කීයෙන්ද? මුළු ගැනුම් වටිනාකමින්. එහෙම නැත්නම් මුළු ණයට ගැනුම් වලින්. මුළු ණයට ගැනුම් වටිනාකම අපි දන්නවා 24,79,920යි. 24,79,920න් බෙදුවා වැඩි කරනවා 365න්. එතකොට එනවා අපිට 45.625 කියලා. දින 45.625. මේ මොකද්ද? ණය හිමියන් පියවීමේ කාලය. දින 45.625. මම ගිහින් ඒක ආදේශ කරනවා 45.623යි කියලා වටේලා. දින 45.623. හරි. දැන් අපිට තියෙන්නේ මේ ටික සුළු කරන්න.
තොග රැඳවුම් කාලය අපි ගණනය කරගත්තා දින 36.5යි. ඒකට එකතු කරනවා ණය එකතු කිරීමේ කාලය දින 29.2යි. අඩු කරනවා ණය හිමියන් පියවීමේ කාලය දින 45.6යි 3යි. එතකොට කීය දෙන්නේ අපිට පිළිතුර? දින 20.07යි. කාරක ප්‍රාග්ධන චක්‍රය දින 20.07යි. මම මෙතනදී ආසන්න දිනයට වටයලා නෙමෙයි පිළිතුර ගත්තේ. දශමත් එකම තමයි ආදේශ කිරීම කළේ. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් ආසන්න දිනයට වටයලා පිළිතුර ආදේශ කරන්න පුළුවන්. දැන් මෙතනදී ගත්තොත් තොග රැඳවුම් කාලය දින 36.5යිනේ ආවේ ඔයාලට පිළිතුර. එහෙනම් ඔයාලට මේක 37යි කියලා ගන්න පුළුවන්. දින 37යි. හරිද? මෙතනත් දින 29.2යි. ණය එකතු කිරීමේ කාලය දින 29.2යි. ඒක ඔයාලට වට යන්න පුළුවන් දින 30යි කියලා. හරිද? ඊට පස්සේ මෙතන ණය හිමියන් පියවීමේ කාලයත් දින 45.6යි 2යි කියලා පිළිතුර ආවේ. ඒක ඔයාලට වට යන්න පුළුවන් දින 46යි කියලා. පැහැදිලිද? හරි. එහෙනම් ඔය වැඩේ කළා නම් ඔයාලට ලකුණු 5ක් හම්බ වෙනවා. අපි පයිලට් පේපර් ඩිස්කෂන් එකේදී කතා කළා ඔයාලගේ අතින් මේ වගේ කාරක ප්‍රාග්ධන කළමනාකරණයට අදාළ ප්‍රශ්නයකට පිළිතුරු ලිවීමේදී වෙන්න පුළුවන් වැරදි. ඒ වගේම තමයි එක්සැමිනර් කමෙන්ට්ස්. හරිද? අපි ඒක කතා කළා. මම නැවත මෙතනදී ඒක කතා කරන්න යන්නේ නැහැ. ඔයාලා ගිහිල්ලා ඒ පයිලට් පේපර් ඩිස්කෂන් එකට අදාළ ඒ වීඩියෝ එක බලන්න. එතනදී මම කතා කරලා තියෙනවා කලින් විභාගවලදී කලින් පේපර්ස් වලදී ළමයින්ගේ අතින් මොනවාද වෙලා තියෙන වැරදි. මේ වගේ ගාණක් හදනකොට මොනවාද එයාලගේ අතින් සිද්ධ වෙලා තියෙන වැරදි අඩුපාඩු. ඒ වගේම තමයි ඒ වැරදි අඩුපාඩු නිවැරදි කරගන්න විභාග පරීක්ෂකවරු මොනවාද ඔයාලට කරලා තියෙන යෝජනාවන් කියන එක. හරිද? එතකොට ගොඩක් තැන්වලදී කියලා තිබ්බේ පාස් පේපර්ස් කරන්න, තවත් ප්‍රශ්න කරලා ප්‍රැක්ටිස් වෙන්න කියන එක තමයි ගොඩක් තැන්වලදී කියලා තිබුණේ. ඒ නිසා මටත් ඔයාලට කියන්න තියෙන්නේ පාස් පේපර්ස් කරන්න. හැබැයි මම හැමදාම කියනවා වගේ ඔයාලා කරන පාස් පේපර්ස් ගාණ වැදගත් නැහැ. හරිද? ඒ කියන්නේ මම පේපර්ස් 10ක් කළා, මම පේපර්ස් 5ක් කළා. ඒ විදිහට කවුන්ට් එක වැදගත් නැහැ. හරිද? ඔයාලා කරන පොඩි පේපර්ස් ප්‍රමාණය හරි කමක් නැහැ. අවධානයෙන් සිහියෙන් කරන්න. පැහැදිලිද? තේරුණාද? මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මේකේ මොකුත් අලුත් දෙයක් නැහැ. කලින් පාස් පේපර්ස් වගේම තමයි. කලින් පාස් පේපර්ස් වල මම මීට වඩා පැහැදිලි කිරීම කරලා ඇති. ඒවත් බලන්න. මෙතනදී මම මේ ගාණ හදන්න අදාළ වෙන පැහැදිලි කිරීම විතරයි කළේ. පයිලට් පේපර් ඩිස්කෂන් එකේදී සහ මීට කලින් කරපු පාස් පේපර්ස් වලදී මම මීට වඩා පැහැදිලි කිරීම කරලා ඇති. හරිද? හරි. එහෙනම් අපේ දෙවෙනි ප්‍රශ්නේ ඉවරයි. අපි යමු තුන්වෙනි ප්‍රශ්නෙට.